පරණ ගිවිසුම නික්ම යාම මේ පොත ලියා ඇත්තේ ඊශ්‍රායෙල් වංශ කතාවේ ඇති විශිෂ්ට කේන්ද්‍රීය සිද්ධිය ඇසුරු කොටගෙනය. ඒ සිද්ධිය නම් මිසර දේශයේ වහල්කමට පාත්‍ර වී සිටි ඊශ්‍රායෙල් ජනතාව දෙවියන් වහන්සේගේ මැදහත් වීමෙන් නිදහස ලබාගත් පසු ඔවුන් එම දේශයෙන් පොරොන්දු දේශය බලා නික්ම යාමය. මේ පොත කොටස් 3කට බෙදිය හැකිය. ඊශ්‍රායෙල් ජනතාව වහල්කමින් මිදී සීනයි කන්ද බලා නික්ම යාම, සීනයි කන්ද මත දෙවියන් වහන්සේ සමග කළ ගිවිසුම, දේව නමස්කාරය සඳහා ශුද්ධ ස්ථානයක් ගොඩනැගීම සහ පූජකවරුන්ද දේව නමස්කාරයද පිළිබඳ නීති රීති. ඊශ්‍රායෙල් ජනතාව වහල්කමින් මුදාගෙන ඔවුන්ට විමුක්තිය ලබා දුන් වීර පුරුෂයා මෝසෙස් තුමාය. ඔහුගේ සේවයත් ගිවිසුම ලබා ගැනීම සඳහා ඔහුගේ මැදහත් වීමත් මුළු ඊශ්‍රායෙල් වංශ කතාව කෙරෙහි ඔහු දැක් වූ සර්වකාලීන බලපෑමත් පිළිබඳව මේ ග්‍රන්ථය මැනවින් සාක්ෂි දරයි. පසුව පැමිණි ඊශ්‍රායෙල් පරපුරට ගොඩ ගැනීමට හැකිවනු පිණිස ඊශ්‍රායෙල් වරුන්ගේ ඇදහිල්ලේ ආධ්‍යාත්මික අත්තිවාරම්ලූ පතාක යෝධයා මෝසෙස් තුමා බව පිළිගත යුතුය. මෙහි ඉතා හොඳින් කවුරුත් දන්නා කොටස වනාහි 20 වන පරිච්ඡේදයේ අඩංගු දස පනත වේ. ඊශ්‍රායෙල් ජනයාගේ වහල් සේවය 1. ජාකොබ් සමග මිසරයට තම තමන්ගේ පවුල් කැටුව පැමිණි ඊශ්‍රායෙල් ජනයාගේ නාම මෙසේය. රූබන්, සිමියොන්, ලෙවි සහ ජූදා. ඉස්සාකර්, සාබුලෝන් සහ බෙන්ජමින්. දාන් සහ නප්තලි. ගාද් සහ ආශෙර්ය. ජාකොබ්ගේ පෙළපතින් පැවත ආ සියල්ලෝ 70 දෙනෙක් වූහ. ජෝසෙප් එවකට මිසරයේ සිටියේය. කලකට පසු ජෝසොප්ද ඔහුගේ සහෝදරයෝ සියලු දෙනද ඒ මුළු පරපුරද මළහ. එහෙත් ඊශ්‍රායෙල් ජනයා සමෘද්ධ වී බොහෝසේ වර්ධනය වී ගණනින්ද වැඩි වී අතිශයින් බලවත් වූයෙන් ඔවුන්ගෙන් රට පිරී ගියේය. එකල ජෝසෙප් ගැන කිසිවක් නොදත් අලුත් රජෙක් සිංහාසනාරූඪ විය. ඔහු තම සෙනගට කතා කොට බලන්න ඊශ්‍රායෙල් ජනතාවගේ සෙනග අපට වඩා ගණනින් වැඩි වී බලවත්ව අපට තර්ජනයක් වී ඇත. දැන් ඉතින් කන් දෙන්න. ඔවුන්ගේ සංඛ්‍යාව වැඩිවීම වළකන පිණිස අපි ඔවුන් සම්බන්ධයෙන් සිහි නුවණින් ක්‍රියා කරමු. යම් හේයකින් යුද්ධයක් ඇති වුවහොත් ඔවුන්ද අපේ සතුරන් සමග පෙරමුණු බැඳගෙන අපට විරුද්ධව සටන් කොට රට පාලනය කරන්න පුළුවනැයි කීය. එබැවින් ඔවුන්ගෙන් බර වැඩගෙන ඔවුන්ට පීඩා කරන පිණිස ඔවුන් කෙරෙහි විධායකයන් පත් කළහ. මෙලෙස ඊශ්‍රායෙල් ජනයා පාරාවෝ සඳහා පීතොම් සහ රාමසෙස් යන ගබඩා නගර ගොඩ නැගූහ. එහෙත් පීඩා විඳින්න ඔහු වඩා වැඩි වී වර්ධනය වූහ. මිසර දේශවාසීහුද
ඊශ්‍රායල් සෙනගට බිය වී ඔවුන්ගෙන් බලහත්කාරයෙන් වැඩගත්හ. මෙලෙස කුඹල් කර්මාන්තය, ගඩොල් කර්මාන්තය හා කෙත්වල විවිධ කෘෂි කර්මාන්ත වැනි දරුණු වහල් මේවරින් ඔවුන්ගේ ජීවිත දැරිය නොහැකි තත්වයකට පත් කළහ. තවද ඔවුන්ගෙන් බලහත්කාරයෙන් සියලු ආකාර බර වැඩ ගත්හ. මිසර දේශයේ රජතුමා හේබ්‍රෝ වින්නබුවන් වන ශිප්‍රා පූවාට කතා කොට, නුඹලා හේබ්‍රෝ ස්ත්‍රීන්ට වින්නබුකම් කරන විට බිහිවන්නට යන්නේ පුතෙක්ද දුවක්ද කියා හොඳින් බලන්න. පුතෙක් නම් මරන්න, දුවක් නම් ඈ ජීවත් වුණාවේ කියා පැවසීය. ඒත් වින්නබුවෝ දේව බය ඇති අය වූ නිසා මිසරේ රජතුමා අනකල පරිදි ඉටු නොකොට පිරිමි දරුවන්ට ජීවත් වෙන්න ඉඩ හැරියාහ. එවිට රජතුමා වැන්නබුවන් කැඳවා ඔවුන්ට කතා කොට, නුඹලා මේ දේ කළේ මන්ද? පිරිමි දරුවන්ට ජීවත් වන්න ඉඩ දුන්නේ ඇයිදැයි විචාලේය. ඔහු පිළිතුරු දෙමින්, හේබ්‍රේව් ස්ත්‍රීහු මිසර දේශීය ස්ත්‍රීන් මෙන් නොවෙති. ඔහු ශක්ති සම්පන්නය. වින්නබුවන් ඔවුන් වෙත එන්නට පෙර ඔහු ප්‍රසූත කරති කීය. දෙවියන් වහන්සේ වින්නබුවන්ට මහා කරුණාව පෑසේක. සෙනගද සංඛ්‍යාවෙන් වැඩි වී ඊතා බල සම්පන්න වූහ. තවද වින්නබුවන් දේව බය ඇති අය වූ නිසා උන්වහන්සේ ඔවුන්ට දරු සම්පත් දුන්සේක. එවිට පාරාවෝ මුළු සෙනග අමතා හේබ්‍රවරුන්ට උපදින හැම පිරිමි ළමයෙකුම නයිල් ගඟට විසි කළ යුතුයයි, සෑම දුවකට ජීවත් වන්න ඉඩ දිය යුතුයයි අනකලේය. මෝසෙස්ගේ උපත. එකල ලෙවී ගෝත්‍රයේ මිනිසෙක් එම ගෝත්‍රයේ කාන්තාවක සරණ පාවා ගත්තේය. ඒ ස්ත්‍රිය ගැබ්ගෙන දරුවෙකු ලැබූ පසු දරුවා රුව ඇති බව දුටු ඈ තෙමසක් ඔහු සංගවා තැබුවාය. ඔහු තවත් සංගවා තබා ගැන්මට නොහැකි වූ කල ඈ පන් පෙට්ටියක් ගෙන එය පිට කීල් හා මැලියම් තවරා දරුවා එහි බා ගං ඉවුරේ බටගස් අතර එය තැබුවාය. තවද දරුවා හට කුමක් වේදෝ කියා දැනගන්මට ඔහුගේ සහෝදරිය ඈතින් බලා සිටියාය. එවිට ගඟේ ස්නානය කරනු පිණිස පාරාවෝගේ දූ කුමරිය පැමිණියාය. ඇගේ සේවිකාවෝ ගං ඉවුර දිගේ ඇවිදමින් සිටියාහ. ඈ බටගස් අතර වූ පෙට්ටිය දැක සේවිකාවක යවා එය ගෙන්වාගෙන ඇරිය විට එහි දරුවෙකු දුටුවාය. බලන්න, දරුවාද අඬමින් සිටියේය. එවිට ඈ ඔහු කෙරෙහි අනුකම්පා උපදවා මේ හේබ්‍රව් ජාතික දරුවෙකැයි කීවාය. එවිට ඔහුගේ සෝහිරිය පාරාවෝගේ දූ කුමරියට කතා කොට, ඔබ උදෙසා දරුවාට කිරි දෙන්නට මා ගොස් හේබ්‍රව් ජාතික කිරිමවක කැඳවාගෙන එන්න දැයි විචාලාය. පාරාවෝගේ දියණිය ඈට යන්නැයි කීවෙන් ඈ ගොස් දරුවාගේ මව කැඳවාගෙන ආවාය. එවිට කුමරිය ඈ අමතා මේ දරුවා රැගෙන ගොස් මා වෙනුවෙන් ඕට කිරි දෙන්න, මමද ඔබට කුලිය දෙමි කී විට ඈ දරුවා රැගෙන ගොස් ඕට කිරි දී හැදුවාය. දරුවා වැඩුණු පසු ඈ ඔහු
පාරාවෝගේ දියණිය වෙත ගෙනාවෙන් ඔහු ඈට පුතෙක් සේවිය. තවද ඈ මම ඔහු වතුරෙන් ගොඩ ගතිමි කියා ඔහුට මෝසෙස් යන නම තැබුවාය. මෝසෙස් මිදියන් දේශයට පලා යෑම. එකල මෝසෙස් වයසින් වැඩුණු පසු ඔහු තමාගේ සෙනග බලන්නට ගිය විට ඔවුන් කළ බර වැඩ දිටීය. තවද ඔහු තමාගේම හේබ්‍රව් ජාතිකයෙකුට මිසර වැසියෙකු පහර දෙනවා දිටීය. එවිට ඔහු වටපිට බලා කිසිවෙකු නොසිටී බව දැක මිසර වැසියා මරා මලකඳ වැල්ලෙහි සැඟවීය. පසුදින ඔහු නික්ම යන විට හේබ්‍රව් ජාතික දෙදෙනෙකු ගහ ගනිමින් සිටුණු දිටීය. වැරැද්ද කළ තැනැන්තාට ඔහු කතා කොට ඔබේ සහෝදරයාට ඔබ පහර දෙන්නේ මන්දැයි විචාලේය. ඔහු පිළිතුරු දෙමින් අපට අධිපතියෙකු හා විනිසකරුවෙකු ලෙස ඔබ පත් කළේ කවරෙක්ද? ඔබ මිසර වැසියා මැරුවා සේම මාත් මරන්න හදන්නේ දැයි ඇසීය. එවිට මෝසෙස් බිය වී ඇත්තටම කාරණය එළි වී තිබේ යයි කියාගත්තේය. එපවත් සැලවූ විට පාරාවෝ මෝසෙස් මරා දැමීමට සෙවීය. එහෙත් මෝසෙස් පාරාවෝ වෙතින් පලා ගොස් මිතියන් ප්‍රදේශයේ පදිංචි විය. ඔහු එහි ළිඳක් ළඟ වාඩි වී සිටියේය. මිතියන්හි පූජකවරයාට දූවරු 7 දෙනෙක් වූහ. ඔහු පැමිණ ළිඳෙන් වතුර ඇද තම පියාගේ බැටළුවන්ට පොවන පිණිස දිය ඔරු පිරෙව්වෝය. එහෙත් එඬේරු පැමිණ ඔවුන් පන්නා දැමූහ. එවිට මෝසෙස් නැගිට ඔවුන්ට ආධාර කරමින් බැටළුවන්ට වතුර පෙවීය. තවද ඒ දූවරුන් තම පියාවන රූවේල් වෙත පැමිණි විට ඔහු කතා කරමින් අද නුඹලා මෙතරම් ඉක්මනින් ආපසු ආවේ කෙසේදැයි ඇසීය. ඔහු උත්තර දෙමින් මිසර වැසියෙක් එඬේරුන් අතින් අප බේරා ගත්තේය. එපමණක් නොව අපට වතුර ඇද දී බැටළුවන්ටත් පෙවී යයි කීය. එවිට ඔහු තම දූවරුන් අමතමින් ඒ මිනිසා කොහෙද? නුඹලා ඔහු හැරදමා ආවේ මන්ද? කෑම කන පිණිස ඔහු කැඳවන්නැයි කීවේය. මෝසෙස් මිදියනී පූජකවරයා සමග පදිංචි වීමට සතුරු විය. ඔහු මෝසෙස්ට තම දුවවන ශිප්පෝරා සරණ පාවා දුන්නේය. ඇය ඔහුට දාව පුතෙකු ලැබුවෙන් මෝසෙස් මම අමුතු රටක අමුත්තෙක් මෙන් සිටියෙමි කියා ඔහුට ගේර්ෂොම් යන නාමය තැබීය. බොහෝ කලක් ගත වූ පසු මිසරේ රජතුමා මිය ගියේය. ඊශ්‍රායල් ජනයා වහල් සේවය නිසා සුසුම් ළමින් මුර ගැසූහ. ඔවුන්ගේ වහල් සේවය නිසාම ඔවුන්ගේ කන්නලව්ව දෙවියන් වහන්සේ වෙත පැමිණියේය. දෙවියන් වහන්සේ ඔවුන්ගේ කන්නලව්වලට සවන් දී තමන් වහන්සේ ආබ්‍රාම් ඊසාක් සහ ජාකොබ් සමග කළ තම ගිවිසුම සීකල සේක. උන්වහන්සේ ඊශ්‍රායල් ජනයාගේ දුක බලා ඔවුන්ට කරුණාව පෙන්වූ සේක. දෙවියන් වහන්සේ මෝසෙස් කැඳවීම. මෝසෙස් තම මාමණ්ඩිය වූ මිදියනී පූජක තැනවන ජෙත්‍රෝගේ එළු බැටළු පට්ටි රැක බලා ගනිමින් සිටියේය. ඔහු ඒ පට්ටි පාලුකරය හරහා දක්කාගෙන ගොස් හෝරෙබ් නම් දෙවියන් වහන්සේගේ කන්දට පැමිණි කල සමිදානන් වහන්සේගේ දූතයා පඳුරක් මැදින් නැගුණු ගිනි ජාලාවක ආකාරයෙන්
ඔහුට දෘශ්‍යමාන විය. ඔහු බැලූ විට පඳුර ගින්නෙන් ඇවිලී ගිය නමුත් එය නොදැවෙන බව දිටීය. මෝසෙස් මෙය පුදුමයකි. මම දැන් ඊට ලං වී පඳුර නොදැවෙන්නේ මන්ද කියා බලමි තමාටම කියාගත්තේය. ඔහු එය බලන පිණිස ඊට ලංවන බව සමිදානන් වහන්සේ දුටු විට දෙවියන් වහන්සේ පඳුර මැදින් මෝසෙස් මෝසෙස් කියා ඔහුට හඬ ගැසූසේක. ඔහුද මම මේ යයි කීවේය. එවිට දෙවියන් වහන්සේ කතා කොට මෙතනට ලං නොවන්න. නුඹේ පාදවලින් වහන් ගලවා දමන්න. නුඹ සිටින ස්ථානය ශුද්ධ භූමියකැයි වදාළසේක. තවදුරටත් උන්වහන්සේ කතා කරමින් නුඹේ පියාගේ දෙවියන් වහන්සේ මමය. ආබ්‍රාම්ගේ දෙවියන් වහන්සේද ඊසාක්ගේ දෙවියන් වහන්සේද ජාකොබ්ගේ දෙවියන් වහන්සේද මමයයි වදාළසේක. මෝසෙස්ද දෙවියන් වහන්සේගේ මූණ දෙස බැලීමට බිය වූ බැවින් තම මූණ වසාගත්තේය. මෝසෙස්ගේ දූතික සේවාව. සමිදානන් වහන්සේ ඔහුට කතා කොට මෙසේ වදාළසේක. මිස්රයේ සිටින මාගේ සෙනගගේ දුක්බීත තත්වය මම දිටිමි. ඔවුන්ගේ විධායකයන්ට විරුද්ධව නගින මොර ගැසීමට මම සවන් දුනිමි. ඔවුන්ගේ දුක් වේදනා මම හොඳින් දනිමි. මිස්ර ජාතීන්ගේ අතින් ඔවුන් මුදා ඒ රටින් ඔවුන් පිට කරවා සාරවත් විශාල දේශයකට කිරෙන් හා මී පැණියෙන් ඉතිරෙන දේශයකට එනම් කානානිවරුන්ගේ හා බික්තිවරුන්ගේද ඇමෝරිවරුන්ගේ හා පෙරිස්සිවරුන්ගේද හිවිවරුන්ගේ හා ජේබූසිවරුන්ගේද දේශයට ඔවුන් පමුණුවාලීම සඳහා මම බැස ආවෙමි. දැන් ඉතින් මෙන්න ඊශ්‍රායල් ජනතාවගේ මොර ගැසීම මා වෙත නැගී ඇත. තවද මිස්ර වාසීන් දෙන දරුණු පීඩාවන්ද මා දැක ඇත. එබැවින් දැන් ඉතින් එන්න මාගේ සෙනගවන ඊශ්‍රායල් ජනතාව මිස්රයෙන් පිටතට ගෙන යන පිණිස මම නුඹ පාරාවෝ වෙත යවමි. එවිට මෝසෙස් දෙවියන් වහන්සේට කතා කොට පාරාවෝ වෙත යාමටත් ඊශ්‍රායල් ජනයා මිස්රයෙන් පිටතට ගෙන ඒමටත් මම කවරෙක්දැයි ඇසීය. දෙවියන් වහන්සේ උත්තර දෙමින් මම නුඹ සමග සිටිමි. මා නුඹ එව් බව දැන ගැනීමට නුඹට දෙන ලකුණ මෙය වේ. එනම් නුඹ සෙනග මිස්රයෙන් පිටතට ගෙනා විට මේ කන්ද මත නුඹලා දෙවියන් වහන්සේ වන මාහට වැඳුම් පිඳුම් කරන්නෝ යයි වදාළසේක. දේව නාමය අනාවරණය කිරීම. එවිට මෝසෙස් දෙවියන් වහන්සේට කතා කොට එසේනම් මා ඊශ්‍රායල් සෙනග වෙත ගොස් නුඹලාගේ පියවරුන්ගේ දෙවියන් වහන්සේ මා නුඹලා වෙත එව් සේකයි කී විට ඔවුන්ද උන්වහන්සේගේ නම කුමක්දැයි මගෙන් අසන කල මම ඔවුන්ට කුමක් කියම් දැයි ඇසීය. උන්වහන්සේ මෝසෙස්ට පිළිතුරු දෙමින් මම වනායි ස්වයම්භූ නම් තැනන් වහන්සේ වෙමි. ස්වයම්භූ තැනන් වහන්සේ ඔබ වෙත මා එව් සේකයි නුඹ ඊශ්‍රායල් ජනයාට කියව යුතුයයි වදාළසේක. තව දුරටත් උන්වහන්සේ මෝසෙස්ට කතා කරමින් මෙසේ වදාළසේක. ආබ්‍රාම්ගේ දෙවියන් වහන්සේද
ඊසාක්ගේ දෙවියන් වහන්සේද ජාකෝබ්ගේ දෙවියන් වහන්සේද වන නුඹලාගේ පියවරුන්ගේ දෙවි සමිදානන් වහන්සේ ඔබ වෙත මා එව්සේකයි කිව යුතුය. සදහටම මෙය මාගේ නාමය වේ. මතු සියලු පරම්පරාවෝ මේ නාමෙන් මට ආමන්ත්‍රණය කරති. මෝසස්ගේ සේවාව ගැන උවදෙස්. නුඹ ගොස් ඊශ්‍රායල් ජනයාගේ ප්‍රජා මූලිකයන් රැස්කොට ඔවුන් අමතා ආබ්‍රහම්ගේද ඊසාක්ගේද ජාකොබ්ගේද දෙවියන් වහන්සේ වන ඔබේ පියවරුන්ගේ දෙවි සමිදානන් වහන්සේ මට දර්ශනය වී කතා කොට මම සැබවින්ම ඔබ වෙත පැමිණ මිසර වාසීන් ඔබට කරන දේ දෙතිමි. එබැවින් ඔබ පීඩා විඳින මිසර දේශයෙන් මා ඔබ පිටත් කොට කානානි වරුන්ගේ හා බික්ති වරුන්ගේද අමෝරි වරුන්ගේ හා පෙරෙස්සි වරුන්ගේද හිවි වරුන්ගේ හා ජෙබූසු වරුන්ගේද දේශය වන කීරෙන් හා මී පැණියෙන් ඉතිරෙන දේශයකට ඔබගෙන එන්ට මම ඉටාගෙන සිටිමි කියන්න. ඔහුද නුඹේ හඬට සවන් දෙනු ඇත. නුඹද ඊශ්‍රායල්ගේ ප්‍රජා මූලිකයන්ද මිසරේ රජු වෙත ගොස් ඔහුට කතා කොට හේබ්‍රවරුන්ගේ දෙවි සමිදානන් වහන්සේ අපට හමු වූසේක. එබැවින් අපගේ දෙවි සමිදානන් වහන්සේට පුද පූජා ඔප්පු කරන ලෙස 3 දවසක ගමනක් පාලු කරයට යන්නට අපට අවසර දෙන ලෙස අපි ඔබෙන් බැගෑපත්ව ඉල්ලමුයි කියන්න. ඒත් මිසරේ රජ තදින් බල කරනු ලැබුවොත් මිසර නුඹලාට යන්නට අවසර නොදෙන බව මට සහතිකය. මමද මාගේ බහූපා බලය පා මා එහි කරන්ට යන හාස්කම් සියල්ලෙන් මිසරයට පාර දෙන්නෙමි. ඉන්පසු ඔහු නුඹලාට යන්ට අවසර දෙනු ඇත. තවද මම මිසර දේශවාසීන් ඉදිරියේ මේ සෙනගට අනුග්‍රහය පාන්නෙමි. එබැවින් නුඹලා පිටත් වී යන විට හිස් අතින් නොයන්නහුය. සෑම කාන්තාවකම තම අසල්වැසියාගෙන්ද ඇගේ ගෘහයේ නැවතී සිටින තැනැත්තියගෙන්ද රිදී හා රන් ආභරණද වස්ත්‍රද ඉල්ලා ගන්නීය. නුඹලා ඒවා නුඹලාගේ පුත්‍රයන්ටද දූවරුන්ටද පැළඳවිය යුතුය. මෙලෙස නුඹලා මිසර වාසීන්ගේ වස්තුව කොල්ල කෑ යුතුය. මෝසෙස්ට හාස්කම් පෑමේ බලය දීම. එවිට මෝසෙස් පිළිතුරු දෙමින් හොඳයි, ඔහු මා විශ්වාස නොකොට මාගේ හඬට සවන් නොදී සමිදානන් වහන්සේ ඔබට දර්ශනය නොවූ සේකයි කීවොත් කුමක් කරන්නදැයි ඇසීය. සමිදානන් වහන්සේ ඔහුට කතා කොට නුඹේ අතේ තිබෙන්නේ කුමක්දැයි ඇසූ සේක. ඔහු සැරයටියකැයි කීය. උන්වහන්සේ කතා කොට එය බීම දමන්නයි වදාළසේක. ඔහු එය බිම දැමීය. එය සර්පයෙක් විය. එවිට මෝසෙස් ඌ ඉදිරියෙන් අහකට පැන්නේය. සමිදානන් වහන්සේ ඔහු අමතමින් නුඹේ අත දිගු කොට උගේ වල්ගෙන් අල්ලා ගන්නයි වදාළසේක. මෝසෙස්ද අත දිගු කොට ඌ වල්ගෙන් අල්ලාගත් විට ඌ ඔහුගේ අතේ සැරයටියක් බවට හැරිණි. උන්වහන්සේද ආබ්‍රහම්ගේ දෙවියන් වහන්සේද
ඊසාගේ දෙවියන් වහන්සේද ජාකෝබ්ගේ දෙවියන් වහන්සේද වන ඔවුන්ගේ පියවරුන්ගේ දෙවියන් වහන්සේ නුඹට දර්ශනය වූ බව ඔවුන් විශ්වාස කරන පිණිස මෙය කරන්නයි වදාළසේක. තව දුරටත් උන්වහන්සේ ඔහුට කතා කරමින් දැන් නුඹේ අත ලහේ තබන්නයි වදාළසේක. ඔහු තම අත ලහේ තැබීය. ඔහු එය අහකට ගත් විට පුදුමයකි. ඔහුගේ අත හිම මෙන් සුදු කෘෂ්ටයකින් වැසී තිබිණි. යලිත් උන්වහන්සේ කතා කොට නැවත නුඹේ අත ලහේ තබන්නයි වදාළ විට ඔහු තම අත ලහේ තැබීය. එය ලයෙන් ඉවතට ගත් විට පුදුමයකි. එය තම මාංශයෙන් ප්‍රකෘති ස්වභාවයට හැරී තිබිණි. එවිට උන්වහන්සේ ඔහු අමතමින් පළමු වන හාස්කමින් ඔහු නුඹ විශ්වාස නොකරත් නම් නුඹේ හඬට සවන් නොදෙත් නම් දෙවන හාස්කමින් ඔවුන් නුඹේ කීම විශ්වාස කරනු ඇත. ඔහු මේ හාස්කම් දෙකම විශ්වාස නොකරත් නම් නුඹ ගංගාවෙන් වතුර රැගෙන වියලි පොළවට වත් කරන්න. එවිට නුඹ ගංගාවෙන් ගත් වතුර වියලි පොළව මත ලේවලට හැරෙන්නේ යැයි වදාළසේක. ඉන්පසු මෝසෙස් සමිදානන් වහන්සේ අමතා මාගේ ස්වාමිනී ඔබ වහන්සේ ඔබේ දාසයා හා සමග කතා කළ පසු වේවා ඊට පෙර වේවා මම රුක්ත කතිකෙක් නොවීමි. කිමෙහි බිනීමෙහි දුබලය දිව කොතගාන සුළුයයි කීය. සමිදානන් වහන්සේ ඔහුට උත්තර දෙමින් මිනිසාගේ මුඛය නිර්මාණය කෙලේ කවරෙක්ද? යමෙකු ගොළු කරන්නේ හෝ බිහිරි කරන්නේ හෝ යමෙකුට පෙනුමීම දෙන්නේ හෝ යමෙකු අන්ධයෙකු කරන්නේ හෝ කවරෙක්ද? එසේ කරනුයේ සමිදානන් වහන්සේ වන මම නොවෙන්ද? එබැවින් දැන් ඉතින් යන්න. නුඹට කතා කිරීමට මම උදව් වෙමි. නුඹ කිව යුතු දේ මම නුඹට කියා දෙමි වදාළසේක. එහෙත් ඔහු පිළිතුරු දෙමින් අනේ මාගේ ස්වාමිනී කරුණාකර ඔබ කැමැති අන් කෙනෙකු යැව්ව මැනවයි කීය. එවිට සමිදානන් වහන්සේ මෝසෙස් සමග උදාසින් ඇවිලි නුඹේ සහෝදරයා වන ලෙවියෙකු වූ ආරෝන් ඉන්නවා නොවේද? ඔහු කතාවට දක්ෂයෙකු බව මම දනිමි. මෙන්න නුඹ හමුවීමට ඔහු එනු ඇත. ඔහුද නුඹ දකින විට තම හද පත්ලෙන් සතුටු වනු ඇත. නුඹ ඔහුට කතා කොට ඔහු කුමක් කිව යුතුදැයි කියා දෙන්න. මම නුඹට හා ඔහුටද කතා කිරීමට උදව් වන්නෙමි. තවද නුඹ කුමක් කළ යුතුදැයි උගන්වන්නෙමි. ඔහු නුඹ වෙනුවෙන් සෙනගට කතා කරනු ඇත. මෙසේ ඔහු නුඹේ නියෝජිතයා වන්නේය. නුඹ දෙවියන් වහන්සේ මෙන් ඔහුට කුමක් කිව යුතුදැයි කියා දෙන්නේය. අරත් නුඹ මේ සැරයටිය අතේගෙන ගොස් එයින් හාස්කම් පෑ යුතුයයි වදාළසේක. මෝසෙස් මිස්රයට ආපසු යාම. මෝසෙස් තම මාමණ්ඩී වන ජෙත්‍රෝ වෙත ආපසු ගොස් ඔහුට කතා කොට මිස්රයේ සිටින මාගේ ඥාතීන් වෙත ආපසු ගොස් ඔහු ජීවත්ව සිටිද්දැයි බලනු පිණිස මට යන්න කරුණාකර අවසර දෙන්නයි ඉල්ලීය. ජෙත්‍රෝද සුවසේ යන්නයි මෝසෙස්ට කීවේය. සමිදානන් වහන්සේ මිදියන්නේදී මෝසෙස් අමතමින් මිස්රයට ආපසු යන්න නුඹව මරන්නට සෙව් සියල්ලෝම
මලහයි වදාළ සේක. මෝසෙස්ද තම බිරිඳ හා පුතුන් රැගෙන ඔවුන් කොටලුවෙකු පිට නංවාගෙන යලි මිසර දේශයට ගියේය. දෙවියන් වහන්සේ දුන් සැරයටියත් ඔහු අතට ගත්තේය. උන්වහන්සේ ඔහුට කතා කොට නුඹ මිසරයට ආපසු ගිය විට මා නුඹට ඉටු කරන්න බලය දුන් ඒ සියලු හාස්කම් පාරාවෝ ඉදිරියේ පෑ යුතුය. ඒත් මම ඔහුගේ හිත දැඩි කරමි. සෙනගට පිටවී යාමට ඔහු ඉඩ නොදෙනු ඇත. නුඹද පාරාවෝට කතා කොට සමිදානන් වහන්සේ මෙසේ වදාරන සේකයි කියන්න. ඊශ්‍රායල් ජනතාව මාගේ කුළුඳුල් පුත්‍ර රත්නයය. එබැවින් මට පුද පූජා ඔප්පු කරන පිණිස මාගේ පුතුට යන්න අවසර දෙන්නට මම ඔබට කියමි. ඒත් ඔබ ඔවුන්ට යන්න අවසර නොදෙන්නේ නම් මෙන්න මම ඔබේ කුළුඳුල් පුත්‍රයා මරා දමන්නට යමි කියන්නයි වදාළසේක. මෝසස්ගේ පුත්‍රයා චර්මච්ඡේදනය කිරීම. මෝසෙස් මෙසේ යන විට එක්තරා නවාතැනකදී සමිදානන් වහන්සේ ඔහුට හමු වී ඔහු මරා දැමීමට සෙව්සේක. එවිට ශිප්පෝරා මූහත් ගලක්ගෙන ඇගේ පුතුගේ චර්මාග්‍රය කපා මෝසස්ගේ පාද එයින් ස්පර්ශ කොට දැන් ඉතින් ඔබ චර්මච්ඡේදනය ලැබූ සැමියෙකි කීවාය. උන්වහන්සේ එවිට මෝසෙස්ට ජීවත් වෙන්න ඉඩ හැරියසේක. චර්මච්ඡේදනය නිසා ඔබ චර්මච්ඡේදනය ලැබූ සැමියෙකියයි ඈ කීවේ එවිටය. මෝසෙස් ආරොන් හමුවීම. සමිදානන් වහන්සේ ආරොන්ට කතා කොට මෝසෙස් හමුවීමට පාලුකරයට යන්නයි වදාළසේක. ඔහු එහි ගොස් දෙවියන් වහන්සේගේ කන්දෙහිදී මෝසෙස් හමු වී ඔහු සිපගත්තේය. එවිට දෙවියන් වහන්සේ තමා එව් විට වදාළ සියලු දේද තමාට උන්වහන්සේ අනකල සියලු හාස්කම්ද ආරොන්ට දැන්වීය. පසුව මෝසෙස් සහ ආරොන් ගොස් ඊශ්‍රායල් ජනතාවගේ ප්‍රජා මූලිකයන් සියලු දෙන රැස් කරවුව. ඉන්පසු ආරොන් සමිදානන් වහන්සේ මෝසෙස්ට වදාළ සියල්ල කියාදී සෙනග ඉදිරිපිට හාස්කම් පෑවේය. සෙනගද ඔවුන් විශ්වාස කළහ. සමිදානන් වහන්සේ ඊශ්‍රායල් ජනතාව බලන්නට පැමිණ ඔවුන් විඳින දුක බලා එය තේරුම්ගත් නිසා ඔහු හිස නමා නමස්කාර කළහ. මෝසෙස් පාරාවෝ බෑදැකීම. ඉන්පසු මෝසෙස්ද ආරොන්ද පාරාවෝ වෙත පැමිණ පාලුකරේ මාගේ නාමෙන් මංගල්‍යයක් පවත්වනු පිණිස මාගේ සෙනගට යන්න අවසර දෙන්න කියා ඊශ්‍රායල් වරුන්ගේ දෙවි සමිදානන් වහන්සේ වදාරන සේකයි කීය. පාරාවෝ පිටුතුරු දෙමින් සමිදානන් වහන්සේ නම් කවරෙක්ද? ඊශ්‍රායල් ජනයාට යන්න අවසර දීමට මා ඒ හඬට අවනත විය යුත්තේ මන්ද? මම සමිදානන් වහන්සේ නාදුනමි. ඊශ්‍රායල් ජනයාට යන්න මා අවසර දෙන්නේ නැතයි කීය. ඔහු යලි කතා කොට හේබ්‍රවරුන්ගේ දෙවියන් වහන්සේ අපට හමු වූසේක. අපේ දෙවි සමිදානන් වහන්සේට පුද පූජා ඔප්පු කරනු පිණිස පාලුකරයට 3 දිනක ගමන් දුර යෑමට කරුණාකර අපට අවසර දෙන්න.
එලෙස නුදුන්නොත් උන්වහන්සේ අපට වසංගතයෙන් හෝ කඩුවෙන් හෝ පහර දෙන සේකයි කිහිය. එවිට මිස්රේ රජ ඔවුන් අමතමින් මෝසෙස් සහ ආරොන් සෙනග ඔවුන්ගේ වැඩවලින් ඉවත් කරන්න නුඹලා අදහස් කරන්නේ මක්නිසාද? බර වැඩට ආපසු යන්නයි කීය. පාරාවෝ වැඩිදුරටත් කතා කරමින් දැන් මොහු දේශීය ජනතාවට වඩා බහුලව සිටිති. නුඹලා අදහස් කරන්නේ ඔවුන්ගේ බර වැඩ නවත්වා දැමීමට දැයි ඇසීය. විදායකයන්ට හා නිලධාරීන්ට උවදෙස්. ඒ දවසේම පාරාවෝ ජනතාවගේ විදායකයන්ට හා නිලධාරීන්ට අනදෙමි කරමින් නුඹලා මෙතෙක් කළ පරිදි ගඩොල් සෑදීම සඳහා මිනිසුන්ට පිදුරු නොදිය යුතුය. ඔවුන්ම ගොස් පිදුරු සොයාගත යුතුය. ඒත් මේ දක්වා ඔවුන් සෑදූ ගඩොල් ගණනම තැනිය යුතුය. ඉන් කිසිවක් අඩු නොකරන්න. ඔහු දැන් අලසය. එබැවින් අපගේ දෙවියන් වහන්සේට පුද පූජා ඔප්පු කරන්න අපට යන්න දෙන්න කියා මොර ගසති. තවද නොනවත්වාම වැඩ කරන පිණිසත් වැඩකට නැති කතාවලට කන් නොදෙන පිණිසත් ඔවුන් පිට බර වැඩ පැවරිය යුතුයයි කීය. ජනතාවගේ විදායකයෝද නිලධාරියෝද පිටත්ව ගොස් සෙනගට කතා කොට පාරාවෝ මෙසේ අනකොට ඇත. එනම් මම නුඹලාට පිදුරු නොදෙමි. නුඹලාම ගොස් පුළුවන් තැන්වලින් පිදුරු සොයාගන්න. හැබැයි නුඹලාගේ වැඩ කිසිවක් අඩු නොවිය යුතුයයි කියා කීවේයයි කීය. එවිට සෙනග පිදුරු නැති නිසා ඉපැනැලි එකතු කිරීමට මුළු මිස්ර දේශයේම විසිර ගියහ. විදායකයෝ කතා කරමින් පිදුරු තිබුණු කල්ලි මෙන්ම නුඹලාට නියමිත දිනපතා වැඩ කොටස සම්පූර්ණ කළ යුතුයයි ඔවුන් ඉක්මන් කරවූහ. තවද ඔහු පාරාවෝගේ විදායකයන් විසින් පත් කරන ලද ඊශ්‍රායල් ජනයාගේ බලධාරීන්ට පහර දී මෙතෙක් කළ පරිදි ඊයේත් අදත් නියමිත ගඩොල් ගණන සාදා නිම නොකලේ මන්දයි ඇසූහ. හේබ්‍රෝන් නිලධාරීන්ගේ පැමිණිලි. එවිට ඊශ්‍රායල් ජනයාගේ නිලධාරීහු පාරාවෝ වෙත ගොස් පැමිණිලි කරමින් ඔබේ දාසයන්ට ඔබ මෙසේ කරන්නේ මන්ද? ඔබ ඔවුන්ට පිදුරු සපයන්නේ නැත. ඒත් පිදුරු නැතුව ගඩොල් සාදන්නයි අපට කීම හරි පුදුම කීමකි. ඔව් ඔබේ දාසයන්ට පහර දෙති. ඒත් වරද ඇත්තේ ඔබේම සෙනග අතේ නොවේදයි ඇසූහ. එවිට පාරාවෝ කතා කොට නුඹලා අලසය කම්මැලිය. අපි ගොස් සමිදානන් වහන්සේට පුද පූජා ඔප්පු කරමුයි නුඹලා කියන්නේ ඒ නිසාය. දැන් ඉතින් වැඩට ආපසු ඵලයව. නුඹලාට කොහෙත්ම පිදුරු සපයනු නොලැබේ. ඒත් නියමිත ගඩොල් ගණන බාර දිය යුතුයමයි කීය. නුඹලා දිනපතා සෑදිය යුතු ගඩොල් ගණනින් කිසිවක් අඩු නොකළ යුතුයයි පාරාවෝ කී පසු ඊශ්‍රායල් ජනයාගේ නිලධාරීහු තමන්ට අපල කාලයක් උදා වී තිබෙන බව දුටුහ. ඔවුන් පාරාවෝ වෙතින් ආපසු එන විට ඔවුන් එනතෙක් අතරමඟ බලා සිටි මෝසෙස් සහ ආරොන් හමු වී සමිදානන් වහන්සේ ඔබ වෙත බැල්ම හෙලා ඔබට දඬුවම් කරන සේක්වා මන්ද ඔබ පාරාවෝ සහ ඔහුගේ නිලධාරීන් ඉදිරියේ අප පිළිකුලක් කොට මරා දමනු පිණිස ඔබ ඔවුන්ගේ අත්වලට
කඩුවක් දුන්නෝ යයි ඔහු කීවෝය. මෝසෙස්ගේ යැදුම. මෝසෙස් සමිදානන් වහන්සේ වෙත ආපසු ගොස්, ස්වාමිනී, ඔබ වහන්සේ මේ සෙනගට මෙතරම් දරුණු ලෙස ක්‍රියා කරන්නේ මන්ද? ඔබ වහන්සේ මා යව්වේ කුමක් නිසාද? මහා පාරාවෝ වෙත ගොස් ඔබේ නාමෙන් කතා කළ දවසේ පටන් ඔහු මේ සෙනගට පීඩා කරයි. ඔබ වහන්සේද ඔබ සෙනග මුදාලීමට කිසිම දෙයක් කර නැතැයි කීවේය. එවිට සමිදානන් වහන්සේ මෝසෙස් අමතා, මා පාරාවෝ හට කරන්න යන දේ නුඹට දැන් පෙනෙනු ඇත. බහු බලයෙන් ඔවුන්ට පිටවී යන්න ඉඩ හරින ලෙසත්, බහු බලයෙන් සිය රටින් පිටමං කරන ලෙසත් ඌට බල කරමී වදාළසේක. මෝසෙස් යලි කැඳවනු ලැබීම. දෙවියන් වහන්සේ මෝසෙස්ට කතා කොට මෙසේ වදාළසේක. මම සමිදානන් වහන්සේය. මම ආබ්‍රහාම්ටද ඊසාක්ටද ජාකෝබ්ටද සර්ව පරාක්‍රම දෙවියන් වහන්සේ මෙන් ප්‍රකාශ වූයෙමි. ඒත් මම සමිදානන් වහන්සේ යන නාමෙන් ඔවුන් හට ප්‍රකාශ නොවූයෙමි. මමද ඔවුන් කලක් විදේශීන්ව විසූ කානාන් දේශය ඔවුන්ට දීමට ඔවුන් සමග ගිවිසුමක් පිහිටුවා ගතිමි. තවද මිස්රවාසින් විසින් වහල් බැම්මෙන් බැඳගන්නා ලද ඊශ්‍රායල් ජනතාවගේ සුසුම් ලෑමට සවන් දී මාගේ ගිවිසුම සිහි කළෙමි. එබැවින් නුඹ ඊශ්‍රායල් ජනතාවට කතා කොට මම වනාහි සමිදානන් වහන්සේය. මිස්ර වාසින් නුඹලා පිට පටවා ඇති බරපතල වැඩවලින් නුඹලා මුදා ඔවුන්ගේ වහල් සේවයෙන් නිදහස් කොට මාගේ හස්තය දිගු කොට දරුණු ලෙස ඔවුන්ට දඬුවම් දෙමින් මම නුඹලා ගලවා ගන්නෙමි. තවද මාගේම සෙනගමෙන් නුඹලා බාරගෙන මම නුඹලාගේ දෙවියන් වහන්සේ වන්නෙමි. මිස්ර වාසීන්ගේ බර වැඩවලින් නුඹලා මුදනු නුඹලාගේ දෙවි සමිදානන් වහන්සේ මා බව නුඹලා එවිට දැනගන්නහුය. පසුව ආබ්‍රහාම්ටද ඊසාක්ටද ජාකෝබ්ටද දෙන ලෙස මා දිවුල දේශයට මම නුඹලා ගෙනෙන්නෙමි. මම එය නුඹලාට උරුම කොට දෙන්නෙමි. සමිදානන් වහන්සේ මම වෙමි කියන්න. මෝසෙස් මෙසේ ඊශ්‍රායල් ජනතාවට කී නමුත් ඔවුන්ගේ දැඩි සිත් වේදනාව හා දරුණු වහල්කම නිසා ඔවුට සවන් නුදුන්හ. එවිට සමිදානන් වහන්සේ මෝසෙස්ට කතා කොට නුඹ මිස්රේ රජුවන පාරාවෝ වෙත ගොස් ඔහුගේ රටින් පිට වී යන්න ඊශ්‍රායල් ජනතාවට අවසර දෙන්න කියා කියන්නේ වදාළසේක. එවිට මෝසෙස් සමිදානන් වහන්සේට කතා කොට බලන්න ඊශ්‍රායල් ජනයා මට සවන් දෙන්නේ නැත්නම් කතාවෙහි චතුරත්වයක් නැති මට පාරාවෝ කෙසේ සවන් දෙන්නේ දැයි විචාලේය. එවිට ඊශ්‍රායල් ජනතාව මිස්ර දේශයෙන් පිටතට ගෙන යන ලෙස සමිදානන් වහන්සේ තමන්ට නියම කළ බව ඊශ්‍රායල් ජනයාට හා මිස්රේ රජවන පාරාවෝට දන්වන ලෙස උන්වහන්සේ මෝසෙස්ට හා ආරොන්ට අනකලසේක. මෝසස්ගේ සහ ආරොන්ගේ පෙළපත් පහත දැක්වනුයේ ඔවුන්ගේ පිය පෙළපත්වල ප්‍රධානී හෝය. ජාකොබ්ගේ කුළුඳුලා වූ රූබන්ගේ පුත්‍රයෝ නම් හානොක්, පල්ලු, හෙශ්රෝන් සහ
කර්මීය. මොහු රූබන්ගේ පෙළපත්තියට අයිති වූ වෙති. සිමියොන්ගේ පුත්‍රයෝ නම් ජෙමුවෙල්, ජාමින්, ඕහද්, ජාකින්, ෂෝහර් සහ කානානීය ස්ත්‍රියකගේ පුත්‍ර වූ ශාවුල්ය. මොහු සිමියොන්ගේ පෙළපත්තියට අයිති වූ වෙති. තමන්ගේ පරම්පරාව අනුව ලෙවීගේ පුත්‍රයන්ගේ නාම මෙසේය. ගෙර්ෂෝන්, කේහාත් සහ මෙරාරීය. ලෙවී අවුරුදු 137ක් ජීවත් විය. මොවුන්ගේ පෙළපත් අනුව ගේරේෂොන්ගේ පුත්‍රයෝ නම් ලබ්නී සහ ශිමෙයිය. කෝහෙත්ගේ පුත්‍රයෝ නම් අම්රාම්, ඉශ්හාර්, හෙබ්‍රෝන් සහ ඉශ්ෂියෙල්ය. කෝහාත් අවුරුදු 133ක් ජීවත් විය. මෙරාරීගේ පුත්‍රයෝ නම් මාලී සහ මෝෂීය. මොවුන්ගේ පරම්පරාව අනුව ලෙවීගේ පෙළපත් මේවාය. තවද අම්රාම් තම පියාගේ සොහොයුරිය වූ ජාකෙබ් බිරිඳ කොට සරණ පාවා ගත්තේය. ඇය ඔහුට දාව ආරොන් සහ මෝසෙස් ලැබුවාය. අම්රාම් අවුරුදු 137ක් ජීවත් විය. ඉශ්හාර්ගේ පුත්‍රයෝ නම් කෝරා, නේපෙග් සහ ශික්‍රීය. උෂ්ෂියෙල්ගේ පුත්‍රයෝ නම් මීෂායෙල්, එල්ෂාපාන් සහ සිත්‍රීය. ආරොන් අම්නිනාදබ්ගේ දුව වූ නාෂොන්ගේ සහෝදරිය වූ එලිෂෙබා බිරිඳ කොට සරණ පාවා ගත්තේය. ඇය ඔහුට දාව නාදාබ්, අබ්බීහු, එලියාසර් සහ ඊතාමාර් ලැබුවාය. කෝරාගේ පුත්‍රයෝ නම් අස්සීර්, එල්කානා සහ අබියාසාප්ය. මොහු කෝරා ජාතිකයන්ගේ පෙළපත්තිය. ආරොන්ගේ පුත් එලියාසර් පුතියෙල්ගේ දුවක බිරිඳ කොට සරණ පාවා ගත්තේය. ඇය ඔහුට දාව පිනෙහාස් ලැබුවාය. මොහු තමන්ගේ පෙළපත් අනුව ලෙවි ජාතිකයන්ගේ පිය පෙළපත්වල ප්‍රධානී හෝය. ඊශ්‍රායල් ජනතාව කණ්ඩායම් වශයෙන් මිශ්‍ර දේශයෙන් පිටතට ගෙනෙන්න කියා සමිදානන් වහන්සේ කීවේ මේ ආරොන්ට සහ මෝසෙස්ටය. ඊශ්‍රායල් ජනතාව මිශ්‍ර දේශයෙන් පිටතට ගෙනෙනු පිණිස මිශ්‍රයේ රජ වූ පාරාවට කතා කළෙත් එම මෝසෙස් සහ ආරොන්ය. මෝසෙස් නැවත කැඳවනු ලැබීම. සමිදානන් වහන්සේ මිශ්‍ර දේශයේදී මෝසෙස්ට කතා කළ දවසේ උන්වහන්සේ ඔහුට වදාළේ, මම සමිදානන් වහන්සේය. මා නුඹට වදාළ සියල්ල මිශ්‍රයේ රජවන පාරාවට දන්වන්න කියාය. එහෙත් මෝසෙස් සමිදානන් වහන්සේට කීවේ, බලන්න, මම කතාවේ දක්ෂයෙක් නොවෙමි. එසේනම් පාරාවෝ මට සවන් දෙන්නේ කුමටදැයි කියාය. තවද සමිදානන් වහන්සේ මෝසෙස්ට කතා කොට මෙසේ වදාළසේක, බලන්න, මම නුඹ පාරාවෝ ඉදිරියේ දෙවි කෙනෙකු මෙන් කරමි. නුඹේ සහෝදර වූ ආරොන් නුඹේ දිවැසිවරයා වන්නේය. මා නුඹට අණ කරන සියල්ල නුඹ ඔහුට කිව යුතුය.
නුඹේ සහෝදර වන ආරොන්ද පාරාවෝට කතා කොට ඔහු ඊශ්‍රායල් ජනයා ඔහුගේ දේශයෙන් පිටත් කර යැවිය යුතුයයි කියන්න. මමද පාරාවෝගේ සිත දැඩි කොට මිස්ර දේශයේ මාගේ ලකුණු හා හාස්කම් බහුලව සිදු කරමි. ඒත් පාරාවෝ නුඹට සවන් නොදෙන්නේය. එවිට මම මිස්රයේ මාගේ බහුබලය පා ඒ වාසීන්ට දරුණු දඬුවම් දී මාගේ සේනාවන්ද මාගේ සෙනගද වන ඊශ්‍රායල් ජනයා මිස්ර දේශයෙන් පිටතට ගෙනෙන්නෙමි. මිස්රයට විරුද්ධව මාගේ හස්තය දිගුකොට ඔවුන් අතුරින් ඊශ්‍රායල් ජනයා පිටත ගෙනෙන විට මා සමිදානන් වහන්සේ බව මිස්ර දේශවාසීහු දැනගන්නෝය. මෝසෙස් හා ආරොන් උන්වහන්සේ තමන්ට අනකල පරිදි ඉටු කළහ. ඔවුන් පාරාවෝ සමග කතා කරන කාලයේදී මෝසෙස්ගේ වයස අවුරුදු 80කි. ආරොන්ට අවුරුදු 83කි. ආරොන්ගේ සැරයටියෙන් කළ හාස්කම්. තවද සමිදානන් වහන්සේ මෝසෙස්ට හා ආරොන්ට කතා කොට පාරාවෝ නුඹ අමතා සාක්ෂි වශයෙන් හාස්කම් පෑමට කීවොත් නුඹ ආරොන්ට කතා කොට ඔබේ සැරයටිය ගෙන එය සර්පයෙකු වෙන ලෙස පාරාවෝ ඉදිරියේ බිම දමන්න කියා කිව යුතුයයි වදාළසේක. ඉන්පසු මෝසෙස් සහ ආරොන්ද පාරාවෝ වෙත ගොස් සමිදානන් වහන්සේ අනකල ලෙස ඉටු කළහ. ආරොන් තම සැරයටිය පාරාවෝ සහ ඔහුගේ නිලධාරීන් ඉදිරියේ දැමූ විට එය සර්පයෙක් විය. එවිට පාරාවෝ ශාස්ත්‍රවන්තයන් හා අනවිනකාරයන් කැඳවීය. මිස්රයේ ඒ ඉන්ද්‍රජාලිකයෝද තමන්ගේ ඇස් බැන්දුම් වලින් එලෙසම කළහ. ඔවුන් සෑම දෙනෙකුම තම තමන්ගේ සැරයටි බිම දැමූ විට ඒවා සර්පයෝ වූහ. එහෙත් ආරොන්ගේ සැරයටිය ඔවුන්ගේ සැරයටි ගිල දැමීය. සමිදානන් වහන්සේ වදාළ ලෙස පාරාවෝගේ හිත දැඩි වූයෙන් ඔව් මෝසෙස් සහ ආරොන් කී දේ සැලකුවේ නැත. පළමුවන වසංගතය වතුර ලේවීම. සමිදානන් වහන්සේ මෝසෙස්ට කතා කොට පාරාවෝගේ සිත දැඩි වී ඇත. ඔහු සෙනගට පිට වී යන්න අවසර නොදෙන්නේය. උදය කාලයේ පාරාවෝ ගඟට යන විට නුඹද ගම් ඉවුරේ ඔහු පැමිණෙන තෙක් බලා සිටින්න. තවද සර්පයෙකු ඌ සැරයටිය අතින් රැගෙන යන්න. නුඹ ඔහුට කතා කොට හේබ්‍රවරුන්ගේ දෙවි සමිදානන් වහන්සේ මෙසේ කීමට ඔබ වෙත මා එව්සේක. එනම් මට පාලු කරේ වැඳුම් පිඳුම් කරන පිණිස යන්න මාගේ සෙනගට අවසර දෙන්න. එහෙත් පුදුමයකි, මේ වනතෙක් ඔබ ඊට සවන් නොදුන්නේය. එබැවින් මෙන්න සමිදානන් වහන්සේගේ පණිවුඩය මේය. මා සමිදානන් වහන්සේ බව ඔබ මේ ලකුණින් දැනගන්නේය. එනම් බලන්න, ගඟේ දියට මා අතේ ඇති සැරයටියෙන් ගසමි. එවිට ඒ වතුර ලේවන්නේය. ගඟේ සිටින මසුන් මැරි ගඟෙන් දුගඳ හමනු ඇත. එබැවින් ඒ වතුර බීමට මිස්ර වාසීයෝ ඉතා අප්‍රිය කරන්නෝයයි වදාළසේක. සමිදානන් වහන්සේ මෝසෙස් අමතමින්
ආරොන්ට මෙසේ කියන්න. මිසරේ ගංගා ඇලදොල වැව් පොකුණු සියල්ලම ලේවලට හැරෙන පිණිස ඔබේ සැරයටිය අතටගෙන ජලය මත එය දිගු කරන්න. එවිට මුළු මිසර දේශයේ පුරා ඇති ලී බඳුන්වල මෙන්ම ගල් බඳුන්වලද ලේ ඇතිවන්නේ යැයි වදාළසේක. මෝසෙස් සහ ආරොන් සමිදානන් වහන්සේ අනකල පරිදි කළහ. පාරාවෝ සහ ඔහුගේ නිලධාරීන් ඉදිරිපිට ඔහු සැරයටියෙන් ගංගේ ජලයට ගැසීය. ගංගේ ජලය සියල්ලද ලේවලට හැරිනි. ගංගේ මාළුද මැරිනි. ගඟෙන් දුගද හමන්නට විය. මිසර දේශවාසීන්ට ඒ ජලය බීමට නොහැකි විය. තවද මුළු මිසර දේශය පුරාම ලේ ඇති විය. මිසර දේශයේ ඉන්ද්‍රජාලිකයෝද තමන්ගේ ඇස් බැඳුම් වලින් එලෙස කළහ. පාරාවෝගේ හිත දැඩි වූයේ සමිදානන් වහන්සේ වදාළ ලෙස ඔවුන් කී දේ සැලකුවේ නැත. පාරාවෝද සිදු වූ දේ ගණනකට නොගත්තෙන් හැරි ආපසු තම මාලිගාවට ගියේය. ගංගාවේ ජලය බීමට ඔවුන්ට නොහැකි වූ නිසා මිසර දේශවාසීහු සෑම දිනම වතුර බීම සඳහා ගඟ අසල වලවල් කැණුව. තවද සමිදානන් වහන්සේ මෙලෙස ගඟේ දියට ගැසූ පසු දවස් 7ක් ගත විය.